දවසකට පස්සේ අද මම ඔයාලත් එක්ක ස්ටඩි බ්ලොග් එකක් තමයි ෂෙයා කරගන්න හදන්නේ. ඉතින් අද වීඩියෝ එකත් ඔයාගේ ස්ටඩි වැඩවලට ලොකු මොටිවේෂන් එකක් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මට නම් දැන් පාඩම් වැඩ කරන වෙලාව උදේද රෑද කියලා නැහැ. මට ඊ දවස ඇතුළත අවසන් කරන්න තියෙන වැඩ පිළිබඳව අවබෝධය තියෙන නිසා මම දවසේ මොන වෙලාවේ හරි ඇතුළත ඒ වැඩ ටික ඔක්කොම ඉවර කරගන්න තමයි උත්සාහ කරන්නේ. ඔයා අනිවාර්යෙන්ම පුරුදු වෙන්න ඔයාට අද දවස ඇතුළත ඉවර කරගන්න තියෙන වැඩ මොනවද කියලා ලිස්ට් එකක් ලියා ගන්න. එතකොට ඔයාට වැඩ කර ඉන්න අතරතුරේදී මට මොනවද කරගන්න බැරි වුණේ, තව මොනවද කරන්න තියෙන්නේ කියලා හිතන්න වෙනම වෙලාවක් ගන්න ඕනේ නැහැ. ඉතින් ඒ වගේම තමයි ඔයා වැඩ කරන අතරතුර කෙටි විවේකයක් ගන්නත් අමතක කරන්න එපා. හැබැයි මේ විවේකයේ අතරතුර ඔයා සෝෂල් මීඩියා වලට ගියොත් ඔයාගේ අවධානය සම්පූර්ණයෙන්ම නැති වෙලා යන්න පුළුවන්. ඒකෙන් අදහස් කරන්නේ නැහැ ඔයා සෝෂල් මීඩියා පාවිච්චි කරන්නම එපා කියන එක. හැබැයි ඔයාට යම්කිසි වැඩක් අවසන් කරන්න තියෙනවනම් ඒ වැඩ ටික අවසන් වෙලාම ඔයාට පුළුවන් ඔයාගේ නිදහස් කාලය ගත කරන්න. මම කලින් කිව්ව විදිහටම ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ දවසක් ඇතුළත ඔයාට අවසන් කරන්න තියෙන වැඩ පිළිබඳව හොඳ අවබෝධයක් තියාගන්න. එතකොට ඒ වැඩ එකින් එක අවසන් කරද්දී ඔයාට හිතාගන්න බැරි තරම් සතුටක් සහ උද්‍යෝගයක් ඔයාගේ වැඩවලට ඔයාගේ ලයිෆ් එකට එකතු වෙනවා. ඒ වගේම තමයි එක දිගට වැඩ කරලා ඔයාට හුඟක් නිදිමතක් ලොකු මහන්සියක් දැනුණොත් අනිවාර්යෙන්ම ඔයා විවේකයක් ගන්න ඕනේ. නිදිමත තියාගෙන අවිවේකීව මහන්සියෙන් එක දිගට වැඩ කරොත් ඔයා පාඩම් කරන දේවල් ඔයාට මතක තියාගන්න අමාරු වෙනවා. ඒ වගේම තමයි පවුලේ අයත් එක්ක කාලය ගත කරන්න අමතක කරන්න එපා. අපි හැමෝටම එකිනෙකා අතර සංනිවේදනය පවත්වා ගන්න අවශ්‍ය කාරණයක් වෙනවා. යාළුවොත් එක්ක කතා කරන්න, ගෙදර අයත් එක්ක කතා කරන්න, ඔයාගේ ජීවිතයෙන් ඔයාගේ දවසෙන් පොඩි කාලයක් අනිවාර්යෙන්ම වෙන් කර ගන්න. ඔයාගේ දවස ඔයා කරන්න ඕන වැඩ පිළිබඳ අවබෝධයෙන් පටන් ගත්තට පස්සේ ඒ දවස ඇතුළත ඔයා සතුටු වෙන්න ඕන දේවලුත් එකතු කරගත්තට පස්සේ නොදැනීම ඔයාගේ අරමුණු වලට, ඔයාගේ බලාපොරොත්තු වලට ඔයා ළඟා වෙනවා. එකපාරම අපිට හඳට යන්න බැරි වුණත් පියවරෙන් පියවර ටිකෙන් ටික අපේ හීන වෙනුවෙන් උනන්දු වෙනවා නම්, වැඩ කරනවා නම් අපිට හඳට වුණත් යන්න පුළුවන් කියලා ඔයා අනිවාර්යෙන්ම තේරුම් ගනීවි. ඉතින් එහෙනම් තවත් මේ වගේ ස්ටඩි බ්ලොග් එකක් අරගෙන ආපහු එන්නම්. පරිස්සමෙන් ඉන්න.